මුහුදේ ඉඳලා පුත්තලම ඉඳලා නැව්වාව රිදීගමට. රිදීගම කියන්නේ කෙලින්ම ඔය කියන මේ ලිහිණි වැහැල කියන ගමට ආවා. අපම් තේටියාගේ පෞගේ කාලෙත් මම දැක දොළමල්ලාවේ කියන රත්නපුරේ නැව්වා කියලා. ඒ රත්නපුරේ නෙමෙයි බලංගොඩ යනකම් නැව්වා වගේ එකකට. එහෙම පසුබිමක් තිබිච්ච රටක් මේ අද අපිට නැහැ මේ රට. සමාජය සම්නප්කල මාත්‍ය ලිව බෝධිවන්සේ තියෙනවා මාත්‍යෝ මිහිඳු ආම්දුරුවයි සංගමෙච්චයි දේවානම්පිසයි මෙහෙණින්ලගේ සිවුරු ගලවලා මිහිඳු ආම්දුරුවන්ගේ මාමට කපාද වන්දා. ඒ කියන්නේ දුවව කපාද වන්දා. හැබැයි ඔය එංගලන්තයෙන් පුස්කොළ පොත් ගෙන්නගතල මහත්තයෝ ඔය ඔක්කොම පොත් මේට අවුරුදු 700කට මෙහා පැත්තේ ලියපු පුස්කොළ පොත්. කොළ පුරාණ පුස්කොළ පොත්වල කියන්නේ අපුරුවා නෙමෙයි. ඒකත් කියන්න ඕනේ. මම මේ කතා නුරුණන් මහත්තයෝ දැන් ඔය රිදීගම පිටිපස්සෙන් අර පෞගේ කාලේ UMP එකම ඇමතිවරු මල්වතු විහාරයට අයිති භූමිය අරගෙන නිදන් හාලා ඔක්කොම විනාශ කළා. ගොමුන්නාකන්ද විනාශ කළා. ඒ ජනෝතෝ එයාපෝට් භූමිය හැම එතනින් තමයි ගලා බහින්නේ ආරම්භය මේ දැදුරුවය. ඒ දදුරේ ආරම්භ වෙලා ගලා බහිනකොට ලෝකේ ලොකුම රිදී උල්පතක් සිද්ධිච්ච ගමක් තමයි රිදී නිදියක් සිද්ධිච්ච ගමක් තමයි ඔය කියන ප්‍රදේශය. ඔය ලිහිණි වැර ඔය කියන ප්‍රදේශය. අද බෝගලපතා කියන්නේ පාරෙන් අනිත් පැත්තේ තියෙන්නේ ලලිත් කොතාල් මහත්තයාගේ මේ සර් ජෝන් කොතාල්ගේ තාත්තලාගේ පතා තියෙන්නේ වලව් තිබුණේ ඉඩකඩම් අක්කර 10 තරම් තියෙන්නේ මේ ඔය පතා තියෙන්නේ එහෙ තමයි. එතකොට එදා බුද්ධ කාලයේදී මෙතන රිදී උල්පතක් මේකෙන් රිදී අරගෙන ලෝකෙ පුරා ගියා. හැබැයි මහවංශයට අනුව දොටුගම මහරජතුමා රුවන්වැලිසෑය හදනකොට රිදී අරගෙන ගියා කියලා මහවංශය සඳහන් වෙනවා. රිදීගමින් රිදී උල්පතක් මතුණයි කියලා. එතකොට එදා ඒ කාලේ බුද්ධ කාලේ දොටුගම රජ කාලේ මුහුදේ ඉඳලා පුත්තලම ඉඳලා නැව්වාව රිදීගමට. රිදීගම කියන්නේ කෙලින්ම ඔය කියන මේ ලිහිණි වැහැල කියන ගමට ආවා. නමුත් අද නැවතියා ඔරුවක් කරේ කියනවත් එන්න බෑ. මේ මොකද මේ පල්ලෙහාට එනකොට මේ ළඟදී ඔයවල් වහලා ලංකාවේ විශාල ව්‍යාපෘති ආරම්භ කරනවා. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා කාලේදී වයඹ දකුණු වැල ව්‍යාපෘති කියලා හැම මහේසාර ව්‍යාපෘති වගේක් කරගෙන යනවා. ඒක නිසා අද එන්න බෑ. ඉතින් දැන් මම කිව්වොත් එහෙම එදා පුරාණයේ දදුරුවේ දිගේ රිදීගමට නැව්වා කියලා මට පිස්සු කියන්න පුළුවන්. මේක කියන මම හරිම සතුටින් බාර ගන්නවා. හෆම් තේටියාගේ පෞගේ කාලෙත් මම දැක දොළමල්ලාවේ කියන රත්නපුරේ නැව්වා කියලා. ඒ රත්නපුරේ නෙමෙයි බලංගොඩ යනකම් නැව්වා වගේ එකකට. එහෙම පසුබිමක් තිබිච්ච රටක් මේ අද අපිට නැහැ මේ රට. ඉතින් ඒක නිසා මේ රටේ නියම ඉතිහාසයේ මතුවෙන්න මහත්තයා කොරෝනා හැදුනා මේකින් නෝන් ටික ඔක්කොම මැරෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් කියන්නේ මේ දැන් මේක ඉන්න පාරුව ටිකක් මම මගේ නෝනා ඇතුළු තව මේ දැන් මමත් මැරෙන්න කියන්නේ අවුරුදු 6 7 8 ඉන්නවා අතු විශේෂ ළමයි ටිකක් ඒගොල්ලෝ ඉතුරු වෙන්න මුන් ඔක්කොම කොරෝනා හැදලා මැරෙන්න ඕනේ. මොහොත කොට ගන්න නෙමෙයි. කොරෝනා හැදලා මැරිලා මේ යේහිදානේසු සම්පොට්ටා වේසියාසු පදිස්සති දිස්සති පරදානේසු තම්බලා බවතු මුකන් කියන ගාථාවට ජීවත් වෙනවා නම් අතීත යොබ්බනෝපෝසෝ අනේති තිම්බරුත්තලින් තස්සා ඉස්සා නසුපති තම්බලා බවතු මුකන් කියන විදිහට නේනවා නම් මීටර් දෙකක් දුරින් ඉඳගෙන මූණු ආවන්න කරගෙන අනුන්ගේ නෝල්ලව කාමර ගාන ගෙනියන්නේ නැතුව මසාජ් කෙනෙක් කරන්නේ නැතුව ස්පා කරන්නේ නැතුව ඉන්නවනම් මේ රටට යහපතක් වෙනවා. එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා මේක දහමට අනුගත කරන්න හින්දා කොරෝනා හදලා මුන් ඔක්කොම මරනවා. මැරුවට පස්සේ මාත්‍යෝ ඉතුරු වෙන ළමයි ටික අන්න යහපත් පැවැත්මකින් ජීවත් වෙලා මම කිව්වට එහෙම බලන්න මහත්තයෝ ඔබතුමා බලන්න ඔය රූපවාහිනී නාලිකාවල හවස 7:00 ඉඳන් 9 වෙනකන් ඉරිදට ඕකේ ඉන්න අය ඇඳන් ඉන්න ඇඳුම් ටික බලන්න අඟල් 2 3 කයිසන් ටිකකින් ඇඳගෙන තමයි නිවේදිකාව වෙන්නේ. එතකොට දැන් ලංකාවේ අලුත්ම ප්‍රතිරූපය තමයි නිවේදිකාව නිර්වචින් ඉන්නවා. එහෙම නැත්නම් නිවේදිකාව ඉන්නවා අඩ නිර්වචින්. නිවේදිකාව අඩ නිර්වචින්. එතකොට මේවා කියන අපේ ලංකාවේ මහාචාර්යවරු. ලංකාවේ ඉන්න මහාචාර්යවරු කතා කරන්නේ නැහැ. සංස්කෘතික අමාත්‍යාංශයේ ලේකම්වරු කතා කරන්නේ නැහැ. නමුත් සංස්කෘතික මහා සිංහල බෞද්ධ රට මහා සංස්කෘතික රට කියලා කතා කරනවා. අරුන් නිවේදිකාව අම්ම හෙල්ලේ නෝබායිනේ වෙන්නේ ඉන්නවා. ඉතින් බලන්න උඩින්
මෙහෙ ඔක්කොම ඇරලා මෙහෙ වේල මාසේ මෙහෙ ඇරලා ඉන්නේ මේ විදිහට මේ ඔක්කොම මෙහෙ ඇරලා මේ බලන්න මෙහෙ ඔක්කොම අරගෙන මෙහෙම කරලා යටින් කකුල් දෙක මේ කොරවක් කකුල් නාටිය ලොකු ටයර් අර DSI එකේ ටයර් වලින් දැන්නීම තියෙන කකුල් වගේ නෙවෙයි නිකන් මේ කොරවක් කකුල් වගේ මොකද්ද බලන්නකො මේ මම කියන්නේ මොකද්ද කියලා මේ කොරවක් කකුල් බලා ගන්න පුළුවන් මේ හරියටම 7යි 9 වෙනකම් බැලුවා. ඉතින් මෙහෙ බලාගෙන මෙහෙම පෙන්නගෙන යටින් කකුල් දෙක පෙන්නගෙන බුවක් ගන්න මේ නිකන් ලේන්තරි ගස් වගේ. ඉතින් මේ නිවේදිකාව මෙන්න අපේ රට බෞද්ධ රට දිහා තමයි. ඉතින් අපේ ජනාධිපතිතුමනි සංස්කෘතික ඇමතිතුමනි බුද්ධ ශාසන ඇමතිතුමනි පොඩ්ඩක් බලපල්ලා ඔය රූපවාහිනී නාලිකාවල ගෑනු ටික ඇඳුම් නැතිව නටලා අපිට දරුවන්ට හොඳම දේ දෙන්න පෑයි කියලා එනවුන්ස් කරනවා. ඉතින් ඒක නිසා මම මෙහෙම කතා කරන්නේ මම මේ ලංකාවේ ජීවත් වෙන එකකටවත් බයක් නැහැ ණයක් නැහැ ඒකයි මේ කතා කරන්නේ. පල් හොරු වැත්තක් මේ රට විනාශ කරනවා. මාධ්‍ය මේ රට විනාශ කරනවා. ඒකයි මේ කතා කරන්නේ. මේ වගේ ලිපියක් කියවන්න පුළුවන් එකෙක් නෑ ලංකාවේ. මම ලියපු ලිපියක් කියවන්න පුළුවන් එකෙක් නෑ මාධ්‍ය. ලංකාවේ ජීවත් වෙන කිසිම මාධ්‍ය වේදිකෙකුට. දැන් මේ වෙලාවේ ජනාධිපති මාධ්‍ය ප්‍රකාශක පත්‍රලා තියෙන කවුද යාගේ නම? කේන්ස්ලිටවත් දැන් මගේ ලිපියක් කියවන්න. මං ඔන්නම් මේ වෙලාවේ ලංකාවේ ජනාධිපතිගේ මාධ්‍ය ප්‍රකාශක කේන්ස්ලි කියන මාධ්‍ය වේදි මාධ්‍යයට ආරාධනා කරනවා පුළුවන් නම් මායිතියට ඇවිල්ලා මං ලියා තියෙන ලිපි දෙකකට කියවන්න කියලා. මාළියා කියන ලිපි ලේඛනයක් හඬගාලක් කියන්න පුළුවන් කිසිම මාධ්‍ය වේදිකයක් ලංකාවේ නෑ අද. විශ්වවිද්‍යාලයක කතිකාචාර්යවරයෙක් නැහැ. විශ්වවිද්‍යාලයක මහාචාර්යවරයෙක් නෑ මහත්තයෝ මම ලියපු ලිපියක් මේ වෙන දෙයක් නෙමෙයි මේ නිවන් මාර්ග සංගලාවට මම ලියපු ලිපිය මා ඉදිරියේ හඬගාලක් කියන්න පුළුවන් එක උගතෙක් නෑ ලංකාවේ. ඉස්සර හිටියා. දැන් යම් පහරි ඉන්නවා නම් ඉන්නේ මහාචාර්ය ඩී සානායක මහත්මයා එල්ලාල මේඝානන්ද හාමුදුරුවෝ වගේ දෙන්නේ තුනේ තමයි ඉන්නේ. ඉතින් ඔය ස්ටේජ් වල පියුරු උස්සගෙන අපි හෙළ වෙනුවෙන් කතා කරලා ජාතිය වෙනුවෙන් කතා කරන සංවිධාන වල හාමුදුරුවෝ මේ නිවන් මඟ සංග්‍රහවල් කියවන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම මේ කතා කරන්නේ අත්තම්මි ජාතම් හි සුඛා පහයා තුට්ටි සුඛායා ඉතරීතේන පුඤ්ඤං සුඛං ජීත සංඛ්‍ය මිහි සබ්බස්ස දුක්ඛස්ස සුඛං පහානං කටයුත්තක් පැමිණි කල්හි යාළුවෝ සැපය තමා සතු දැයින් ඇති සැපයෙන් සතුටු වීම සැපය ජීවිතයේ අන්තිම මොහොතේදී පින සැපය සියලු දුක් නැසීම ඒකාන්ත සැපයි. මේ මම මේ කියන්නේ නිවන් මාර්ග සංග්‍රහයේ පිටිපස්ස පිට බලාගෙන බුදුහාමුදුරුවෝ කිව්ව නිවන් මාර්ග අටුවාව. එතකොට මහත්මයා ඔබතුමාට ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් ශිරෝම් පොතේ මඩුක සංඥා සාධේ බොලියෝ කියලා දාන්න ඕන. නව සමාගම් පිළිබඳව හෝ ගුවන් යානා පිළිබඳව ත්‍රිපිටකයේ දැක්වීම නොලැබේ. නමුත් ජාතක පාළියේදී නව සමාගම් සහ ගුවන් රථ සමාගම් පිළිබඳ තොරතුරු 7-8 පොලකම සඳහන්ය. මාතු පොතක ජාතකයේ තුලදී නම් දැක්ක හැක. අකිත්ති ජාතකයන්ව බුදුරදුන් පෙරම් පුරන කාලේ ලක්දිව ගුරු රජුය. ඔහු නිතර ඉන්දියාවට ගියේ ගුවන් රථයෙන් ය. මේක මරු ලස්සන වැඩේ මම මේ මූලාශ්‍රයක් දැම්මා මේ අටුවාවෙන් නැතුව උතුර නැගෙනහිර සිංහල බෞද්ධ උරුමය එල්ලාල මේතන්දාමගේ පොතේ 28 පිටුව කියලා දැම්මා. මොකද අවුරුදු 7-8ක්ම සම්මාන හම්බෙච්ච පොතක් ඉන්නවා හොඳේ. හැබැයි තියෙන සෙල්ලිපි ඔක්කොම වැරදි. පළවෙනි පිටුවේ තියෙනවා අන්තිම පිටුවට යනකොට වෙනස් වෙලා. මේ අදට වසර කෝටි ගණනකට ඉහතදීයි කිව හැක්කේ මෙම සිදුවීම් බුදුරදුන් පෙරම් පුරන කාලයේ වීම නිසාය. එසේනම් මෙදවස ලංකාව ඉතා දියුණු රටකි. රාවණ රජතුමා කාශ්‍යප බුදුරදුන්ගේ සමල්ල කන්ද මුදුන රැගෙන ආවේ ගුවන් රථයකින් ය. නමුත් මෙම පොත සූත්‍ර පිටකයේ නැත. ලංකාවතාර සූත්‍රයන් සූත්‍රයේදී පමණක් මෙය දැක්ක හැක. නමුත් ලංකාවතාර සූත්‍රය ලංකාවට අකපැය. නමුත් පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ගුණපාල දර්ශක මහත්මයා මේ පොත සිංහලට පරිවර්තනය කළා. එතුමා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ගුණපාල දර්ශක මහත්මයා මේක පරිවර්තනය කළා. මට එතුමා රෙජිස්ටර් කරලා පොතක් එවලක් දුන්නා ඒ වකට. හරි මහා විහාර වාසීනං සමයං අනුරෝමයං තස්ස නිස්සාය පුරාණං කතා මග්ගං
අනාකුලං තත්ත්‍යංක සුද්ධං කාරිසා මත්තවන්නං විසුද්ධි මාර්ගයේ ගාථාවක් කිව්වේ. මහා විහාරයේ වැඩ සිටියා වූ බුද්ධඝෝෂ හිමියන් විසින් පාලි භාෂාවට හැරපු පුරාණ සිංහල අටුවා මොනවාද? ඒවා ලියවූ පුරාණ පඬිවරු කවුද යන්න සතහමින් නොවීම පිළිබඳව ගැටලු පැන නැගේ. මෙහිම වැඩ විසූ මහා නාම හිමියන්ද නූතන පාලි මහා වංශයේ දීවේ පැරණි සියරක්ෂ කතා මහා වංශයේ ගිනි තබා විනාශ කරමින්ය. මේ සඳහන් වන පුරාණ ඇදුරු කවුද? ප්‍රශ්න. මේ හෙළදීපයේ විසූ හෙළ ඇදුරන්ය. මොහොන් කිසිවෙකුගේ නාම කිසිදු අටුවාවක හෝ ටීකාවක දැකීමට නොමැත. ලක්දිව පුරාණ ඇතුළන් ලියූ සිංහල අටකථා මහා වංශයේ නැවත කිස්තුවල්ල 427 දී විකෘති කර ලියන විට එයට එරෙහිව හඬක් නැගුවේ පාපාන දීපවාදී උපතිස්ස හිමියන්ය. මෙම හිමියන් ගැන සඳහන් වන තොරතුරු දැක්ක හැක්කේ මහා වංශයේ ලියූ ටීකාව වන වම්සත්තපාකාසනයේදී පමණි. පාපාන දීපවාදී උපතිස්ස ඉච්ඡර පාදයානෝ වනාහි යම්සේ ආහච්ච භාසිත බුද්ධ වචනේද පුහුණු කරවිය යුත්තන් සඳහා සංක්ෂේප්ත වූද සවිස්තර වූද දේශනාවෝද වෙද්ද අටකථායින් එසේම එයි මේ සියලක්ට කතා මහා වංශයේ ඇතැයි කියන ලද අති සංක්ෂිප්ත වචනද පුනරුත් වචනද සදොස්ය කීම යුතු නොවේ යයි ප්‍රකාශ කර ඇත. මේ සියලක්ට කතා මහා වංශයේ තිබුණේ මොනවාද යන්න අද සිටින කිසිවෙකුට කිව නොහැක. ඉතින් මහත්මයා දැන් එත්තෙම මේවා මහත්යෝ දැන් අර පෙරාත්ම හරහා ඉපදිලා ඉඳගෙන තමයි තොරතුරු ගන්න කියන්නේ. මම යන්නේ නැහැ. මොකද බුද්ධ කාලේ ඉපදිලා හිටපු බොහෝ අය අද ඇවිල්ලා මට ඒ ගාථාත් එක්කම විස්තර කියනවා. මම අද උදේ පත්තර කවුරු බලලා ඉවරලා ඔය යනවානේ ලෝකය සමග ලෝකයා අරුම පුදුම ලෝකය වටේ රවුම් ගහමු අරුම ඕවා බලනකොට පෙන්නවා අවුරුදු දෙකක තුනක සූටි ගෑල් ළමේ ඩ්‍රම් වාදනයක් කරනවා ගස ගාලා. එතකොට තව පොඩි ළමයෙක් දැක්ක අපි අන්තර්ජාලයෙන් කරාටි බූස්ලිට වැඩි දස්ස විදිහට කරාටි කරනවා. සමහර අය කියනවා බූස්ලි නැවත ඉපදිලා කියලා. ඒ වගේ මේ ඉතින් පුදුම කියන්නේ එක්ගාගේ ඉතිවත් කියන්නේ මේ වඳුනා ගන්නවා. මොකද මම අඳුනගෙන කිව්වා පිළිගන්නේ නැහැ ඒකින්ද. ඉතින් මට හරි මහන්සි. ඉතින් මේ ඒක නිසා මහත්මයා මේ ඊළඟට මේ වෙයි මන්නත් එළදී කිසිදු අටුවාවක හොටේ ලග්න පුරාණ ඇතුළු නැවත වාසපමින් හරි ඒක නම් කිව්වනේ හරි ත්‍රිපිටකයේ ලංකාවේ ග්‍රන්ථාවකගෙන බුද්ධ වර්ෂ 100 දී යන්න කියලා මෙතන නම් මහත්තයා ඒකට ඔබතුමා කියන්නේ මගේ මට හරි මහන්සි. ඉතින් මේ ඔය ලංකාවේ ඉන්න හැමෝටම මම ආරාධනා කරනවා අපේ ගෙදර එන්න. අපේ ගෙදර එන්න ඇවිල්ලා මේවා බලලා කියවලා යන්න. හැබැයි අර ගේන්න තියෙනවා ඔක්කොම ගේනවනේ ග්‍රාම මුකුත් බෑ ග්‍රාම සාහිතික උපන්න සාහිතික ග්‍රාම සේවක සාහිතික නිරෝධායන සාහිතික ඔක්කොම අරන් ඉන්න දැන් අපි පස්සේ ආයි එනුත් බෑ අප්පට දෙවි මට මේ ළමයි ගෙනන්න කියලානේ බලන්න මොනවද ලැබලි ආ මම ඔබතුමා කියවන්නේ මම ලැබලි එකා තේ බොන්න ත්‍රිපිටකයේ ලංකාවේ ගන්ධාරුඩගරේ බුද්ධ වර්ෂ 100 දී යන්න මා ප්‍රකාශ කරන්නේ සෙල්ලිපි වලින් හමුණු තොරතුරු නිසාය. ඒ අනුව ගාමිණී අබේවත් දුටුගැමුණු මහත්තුමා ලක්දිව රජයේ විචාරන්නේ බුද්ධ වර්ෂ 15 පසුව බුද්ධ වර්ෂ 100ත් අතර කාලය තුල වීම නිසාය. බුදුන් දවස රුහුණෙහි තිබුණු සඳුන්ගම නූතනයේ බෝවත්තේ ගල ලෙස හැඳින්වේ. එහිදී සෙල්ලිපියක සමනගේ පුත්‍රයෝ 10 දෙනෙකු ගැන කියවේ. මෙම සමනගේ මේක පිටලා දෙනවා. ඔය කාපින් මිත්‍ර සුමනගේ පුත්‍රයෝ. සුමනගේ පුත්‍ර 10 ගැන කියවේ. මෙම සුමනගේ මීපිනි පිරියයි විහාර මහදේවිය. සුමන යනු නූතන සුමන සමන් දෙවියන්ය. මොහු පනිතරත්තුමාගේ පුත්‍රයෙකු සේම භාණ්ඩාගාරිකද වේ. ඉන්ස්ක්‍රිප්ෂන් of සිලෝන් පොතේ 1055 කියන එකේ විස්තරය තියෙනවා. සුමනගේ පුත්‍රයෝ 10 දෙනාගේ එක අයෙකු චෙම වේ.
මෙම චෙමට අයත් ලෙන කාවන්තිස රත්තුමා සහ එම දේවිය යන දෙපොළ විසින් ගෞතම බුදුරදුන් සමඟ මෙරටට වැඩම කලා වූ මහා සංඝයාට පූජා කර ඇත. පිත මහරජ බටහිර පරුම මෙහෙමයි මහත්මයා සෙල්ලිපියේ ගලේ තියෙන්නේ. ඔබතුමා පොත බලාගෙන කියන්නම් මම අර කටේහුවට කියන්නම්. පිත මහරජා බඩගලික පරුමක සුමන පුත පරුමක තෙමස ලෙනේ රජ කිසහා රජ යසනියත්තේ අගත අනගත භගවත සබිල. එහෙම තමයි ඕකේ තියෙන්නේ. නමුත් සුද්ධෝග්නේ පොතේ තියෙන්නේ අගත අනගත චතුර්දික සාගත කියලා අගට ඒක භගවත සාගත අකුරු ටික වෙනස් කරලා. ඒක නිසා අපි ඒක ගැන ප්ලේට් එක හරියට තියෙනවා. ප්ලේට් වල හරියට තියෙනවද කියලා එක බලලා මේවා ගන්න ප්ලේට් වලින් හදන්නේ නැහැ. ගාල්ට ගිහින් බලන්න මොකද මේ වෙලාවේ මේ මට මහත්ය කතාවක් කියන්නම්. කියනවා. මට පෙරේදරයා කතා කරලා මහත්මේ. ඒ මහත්මයා මහත්මයෝ ඒ කාලේ ITN එකේ මේ ITN රූපවාහිනියේ වැඩසටහන් 500ක් කළා නම් පොත ඔස්සේ රටවට සැරිය සහ විහෙරක වගුල කියලා. ඒවට ඔක්කොම තොරතුරු අරගෙන මා එක කරන්න තමයි ගියේ. මගෙන් පොත් අරගෙන ගිහලා ඔක්කොම මම එතුමට දුන්නා. ඊට පස්සේ එතුමා ඒවා කළා. ඊට පස්සේ මම ඒවා පිටපත් ඉල්ලුවා. මට පිටපත් හම්බුනේ නැහැ. ඉතින් ඊට පස්සේ දැන් එතුමා පිටර එකක් එතුමාට සම්මාන හම්බුණා. එතුමා දැන් පිටර එකක් ගහනවා කියලා මට පහුගිය කාලේ කතා කළා. මම කිව්වා දැන් මම උදව් කරන්නේ නැහැ. මොකද මට ඔක්කොම අපේ ගෙදරලා මගෙන් අහගෙන කරුණු ගියා නිසා පිටර ගාව චිත්‍රපටි ගාවා නාට්‍ය කළා. තව දේවල් කිව්වා හින්දු ලිව්වා. නමුත් මට මං අසනීපෙච්ච මා බලන්නවත් ආවේ නැහැ කියලා මං දොස් කිව්වා. මේ මහත්තයා පෙරේදරයා මට කතා කළා. මේ මහත්මයා ගිහිල්ලා පානම කුමන ඕකම්ද අම්පාර ඔය හැමතැනම දැන් ගවේෂණය කරලා පික්චර් එකක් ෂූට් කරනවා කියලා මට කිව්වා. එතකොට මාව මතක් වුණාලු මෙතුමා ගිහිල්ලා ඔය ස්ථානෙට බෝවත්යේ කරටයි ඔය අදාළ නාගබප්පත රජමහා විහාරවලට ගිහිල්ලා අර රාවණතුමාගේ දුවගේ සෙල්ලිපිය එහෙම තියෙන බලන්න ඔන්න දැන් ළඟදිම මට එතුමා ඊයේ පෙරේදා කෝල් කරලා කිව්වා මහත්තයෝ මට WhatsApp අංකයක් එවන්න මම ඔබතුමාට වීඩියෝ ෆොටෝ එවන්නම් කියලා. ඉතින් මට ඒක කරගන්න මං ගා WhatsApp නැහැ මහත්තයෝ. මම ඔබතුමාට ආරාධනා කරනවා ඔබතුමාට මුවන් වගේ මහත්තයන්ට කතා කරලා මට ඒ වගේ WhatsApp වීඩියෝ ටික එවන්න. එතුමා දැන් ගෙලින්ම ඉන්නේ මුවත් ඒකද. හොඳ කතාවක් නේ. හරි ඔබතුමා ලිපිය කියන්නේ. මෙම සෙල්ලිපියට ඉංග්‍රීසියෙන් විසින් වැරදි අර්ථකථනයක් දීම නිසා එම ලිපිය විකෘති වී ඇති බව පෙනේ. මෙම ලිපියේ අග කොටසේ සඳහන් භගවත සගස යන අකුරු 7 ඉංග්‍රීසියෙන් විසින් කියවා ඇත්තේ චතුදිග සගස ලෙසටය. චතුදිශ සගස ලෙසටය. මෙම ලිපිය පිළිබඳව කිසිදු වග විභාගයක් නොකළා වූ නන්දසේන මුදියන්සේ මහාචාර්යතුමා තමාගේ පොතට එම ලිපිය මෙසේ ඉදිරිපත් කර ඇත. මේ දෙන්න මහත්තයෝ ඔබතුමාත් එක්ක මේ ඔකරන්න බැහැ. මේ නන්දසේන මුදියන්සේ මහත්තයා කියන්නේ කවුද දන්නවද? කැලණි විශ්වවිද්‍යාලයේ අවුරුදු 44 පෙළලිපි ගන්නුව මහාචාර්යවරයෙක් කියලා කැලණි උපකුලපති පෙරවදන ලියා දෙන ලංකා සිංහල ශිලාලේඛ සංග්‍රහය පන්විතල් මහත්තයාගේ පොත සිංහලට පරිවර්තනය වෙනවා මෙතුමා. හැබැයි අර තියෙන බොරු ටික එහෙමම කෙල්ල ඇරියා දබක් ගාලා. ගෝතම මහානා විසින් වෙන කරවන ලදී කියලා ලියා කියනවා. ඉතින් බලන්නකෝ ඔය ගොඩගේ සමේ වර්ධන ජයකොඩි වගේ පොස්සාපකට කියලා බලන්නකෝ මහාචාර්ය නන්දසේන මුදියන්සේ විසින් රචිත සිංහල ශිලාලේඛ සංග්‍රහය පර්ණිතාලගේ පොත සුද්දාගේ පොත් එහෙම්ම ගෙඩි පිටින්ම අර බොරු ටික සිංහලට පරිවර්තනය කරලා බුදුහාමුදුරුවෝ ගල්ලෙනක් හදලා ගෘහපතියන් පූජා කළා කියලා ලියලා තියෙනවා. බලන්න බොරුද කියලා. හරි මම උන්ට ගාවා කාලේ පතුරු යන්න හරිද. ඒකට ඒ වැරදි තමයි මාත්‍යෝ මේ කියන්නේ. හරි මෙම ලිපිය කිසිදු වග විභාගයක් නොකළා වූ මහාචාර්ය නන්දසේන මුදියන්සේ නන්දසේන මුදියන්ගේ මහාචාර්යතුමා තමාගේ පොතේ එම ලිපිය ඉදිරිපත් කර ඇත. පිටමහා රජා බලගලික පරමක සුමනපුස පරමක තෙමසලිනේ රජ තිස්වා රජ යසිනියතේ අගත අනකල චතුර්දිශ රකස 17 පිට එතුමාගේ පොතේ හොඳේ මේ චතුර්දිශ රකස නෝ භගවත රකස යන්නයි මේ නැවත නිවැරදි කිරීම උගතුන්ගේ යුතුයකමස්සේ වගීම නෙවේ අන්න පුළුවන් නම් ලංකාවේ උගතුන් මහාචාර්යවරු පුළුවන් නම් කියලා ඔන්න බෝවත්වේ කරට පිමුරම්මල්ලට මං ඔය කියන තිතුල් පාවුව දෙකුන්දර බබ ඔය රවුමේ ගෝනකද ඔන්න ගවේෂණයට ඔන්න දැන් ගිහිල්ලා ඉන්නවා. ITN එකේ කලින් නාට්‍ය කරපු පිටර් පෙන්නපු වෙහෙලක වරුණ නම්පතෝස්සේ රටවට සැරිය කරපු මහත්මයා ගිහිල්ලා ඉන්නවා. ඔන්න බඩුවේ ඉදිරියේදී හරි ඒක නිසා
යන්න ගිහලා මේව එලි කරන්න එලි කරලා කතා කරන්න මේ පල් බොරුම පොත්වලිය බොරුම කියවන්න නතුව. හරි සෙල්ලිපි වල අකුරු වැරදීම බරපතල බල්ලාස අපට කීවේ ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාල උපකුලපති SB හෙට්ටියාගේ මහතායි අප මේවා නිවැරදි කිරීමට යම් උත්සාහයක් ඉදෙන විට අපට එළවන චෝදනා බොහෝය. වරද ක්‍රියාත්මක එය පෙන්වා නිවැරදි කිරීම ජාතික යුතුකමකි. මට මේ සෙල්ලිපි නිවැරදි කරන්න කියන දුන්නේ නැහැ මහත්තයා. ඔබතුමාගේ විශ්වවිද්‍යාලයේ වේරාද විශ්වවිද්‍යාලයේ ඉතිහාස අධ්‍යයනයේ මහාචාර්ය හංගුරංගල දීලන් දාමරු මට ගහලා මට පිස්සු කියලා මාව රිමන් කළා ඔය ඉවේ යවලා පුදුමාකාර සෙල්ලම් ටිකක් දැන් මේ හැගොඩ පස්සේ ආමුලුත් එක්ක. හැබැයි දැන් ඒගොල්ලන්ට කෙලවෙලා. උන්වහන්සේ මලා රට ගියා මලා මැරිච්චන් තාම හොයාගන්න බෑ. අරකල් දැන් මැරිලා වගේ මොකද ඉන්දියානු පටවලට මැරිලා ඒකුටුවා. මම පුදුම සතුටින් ඉන්නේ. මැරියන් ඉන්දියාවේ කෝටි 2-3ක් මැරියන් ලංකාවේ 1 කෝටි 85 ලක්ෂයක් මැරියන් ඉන්දියාවේ කෝටි 10ක් 15ක් මැරියන් කොරෝනා හැදිලා ලංකාවේ ඉන්න මේ පල්ලෝම 1 කෝටි 85 ලක්ෂයක් මැරියන්. හරි. ඒකත් හරි. ලිපිය ඉවර කරන්න බැහැ මහත්තයෝ. ලංකාවේ උතුම්මිලි මූලාශ්‍රයන් ලෙස ගන්නා වූ පාලි මහ වංශය අනුව සංගමිත්තා තෙරණිය පිරිනමම් පාන්නේ උත්තිය රජතුමා රජවී වසර 9කදීය. 20 වෙනි පරිච්ඡේදයේ 49-50 ගාථා. ඒ වන විට සංගමිත්තා මහ තෙරණියට වයස 61කි. දේවානම්පිස රජතුමා රජවී මාස 4ක් ගිය විට ජයසිංහ බෝධියේ දකුණු ශාඛාව රැගෙන සංගමිත්තා තෙරණිය මෙරට වැඩම කරවයි. දේවානම්පිස රජු වසර 40 රජය කරවීය. සංගමිත්තාගේ සංගමිත්තා තෙරණියගේ වයස 61කදී පිරිනමම් පාන්නීය. 61කින් 40ක් අඩු කළාම 21කි. උත්තිය රජුගේ වයස අවුරුදු 9ක් අඩු කළ විට ඒ කියන්නේ උත්තිය රජු අවුරුදු 9ක් රජ කරනකොට සංගමිත්තා මැරෙනවා. ඒක නිසා මේ සංගමිත්තා මැරෙනවා පිරිනමම් පාන්න මේ නිකන් මේ ඕනදි ගෑනුට මේ මලා කියලා කියන්නේ හොඳ. එතකොට සංගමිත්තා මැරෙනවා. එතකොට උත්තිය මැරෙනවා. ඒක අඩු කළාම සංගමිත්තාගේ වයස 21කින් 9ක් අඩු කරාට පස්සේ අවුරුදු 12යි. එතකොට ඒ අනුව මහවංශයට අනුව සංගමිත්තාගේ වයස අවුරුදු 12යි. සංගමිත්තා තෙරණියට මෙරට වැඩම කරවා ඇත. ඒ පැමිණීමට පෙර මිහිඳුමියන් සමග පැමිණි දුමන සාමණේර බිස්සුව සංගමිත්තා තෙරණියගේ පුතා බව මහවංශයේ 5 වෙනි පරිච්ඡේදයේ 169-170 ගාථාවල 13 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි ගාථාවේ සඳහන් වේ. ඔන්න මහත්තයෝ සංගමිත්තාගේ පුතා දුමන සාමණේරයෝ. අම්මට වයස 12යි පුතාට 7යි. 12න් 7ක් අඩු කළාම වයස කියලා මට මේක ඉස්කෝලේ කියලා කිව්වා. මම ඉස්සරහින් ඉන්නද පොඩ්ඩක් කමන්නේ. මම මේ ඉස්කෝලේ කියලා කියන ගණන් හදන්න බෑ. ඔබතුමා උදව් කරන්න. 12න් 7ක් කරුණා මොකක්? මහවංශයේ අනුව වයස අවුරුදු 12යි සංගමිත්තා තෙරණිය මෙරට වැඩම කරවා ඇත. ඒ පැමිණීමට මිහිඳුමියන් සමග පැමිණි සුමන සාමණේර බිස්සුව සංගමිත්තා තෙරණියගේ පුතා බව මහවංශයේ 5 වෙනි පරිච්ඡේදයේ 169-170 ගාථාවද 13 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි ගාථාවේ සඳහන් වේ. මේ මම නෙමෙයි කියන්නේ මහවංශයේ තියෙන්නේ. හොඳ. සාමණේර සුමන හිමියන් උපසම්පදා කරේ මිහින්තලයේදීය. ඒ වෙන විට හරි. ඒ වෙන විට සුමන හිමියන්ට වයස කීයද? අවුරුදු 7යි කියන්නේ. වයස 7යි. මම ප්‍රශ්නේ දැම්මේ. වයස 20ක්ද? සුමන හිමියන්ට වයස 20ක් නම් සංගමිත්තා තෙරණියට අවුරුදු 12ක්. يعني පුතාට වඩා අම්මා වෙනවා. හරි වරු කතා කරේ උපසම්පදා වයස 22. උපසම්පදා 20ත් එකතු සමග එකතු කරලා 32. 32 20ක් අරගෙන 12කි. සංගමිත්තා තෙරණියගේ සැමියා අග්‍රිබ්‍රහ්ම කියන බමුණේ. අන්න සංගමිත්තා මහා තෙරණිමාන්තගේ සැමියා අග්‍රිබ්‍රහ්ම කියන බමුණේ. ඒක සඳහන් වෙන්නේ 5 වෙනි පරිච්ඡේදයේ 169 ගාථාවේ. මේ මම එහෙම නෙමෙයි කියන්නේ. බාගිනෙයෝ නරින්දස්ස අග්ගි බ්‍රහ්මාති විසුතෝ අහෝසි රඤ්ඤා දීතාය සංගමිත්තාය සාමිතෝ. මම පාලියෙම කිව්වා. ඔබතුමා හැබැයි යුතුයකමක් පහලා ගියා මොකද සාදුකාරයක් දුන්නේ නැහැ. හයි. මේ මහා වංශයේ 5 වෙනි පරිච්ඡේදයේ 108 වෙනි ගාථා. මාස ගාථාව පාලියෙන් කව මේ සාදුකාරයක් දෙන්නේ. මේකෙන් කියන්නේ මාතේ සංගමිත්තගේ මිනිහා මේ අවුරුදු වල කෙල්ලගේ මිනිහා අග්ගි බ්‍රහ්මයා කියලා. ඒකයි ඇත්තේ. නඩු කියමු මම නඩු අවුරුදු 4 නඩු කිව්වනේ ඇඟුල් පස්සේ ආදුත් එක සංගමිත්තගේ පුතා සුමන සාමණේර කියලා.
මම දිනුම් හැමෝටම පරාදයි. මෙම දෙදෙනාගේ පුත්‍රයා සුමන සාමණේර යන්නේ. අවුරුදු 12 දී සුමන්දී දරුවෙකු වැදීමට නම් වයස 11 දී වත් විවාහයේ යුතුය. ඒ අනුව සංඝමිත්තා මහතෙරණිය දැන් විමසා බලා තීරණය කිරීම පාඨකයා රතු වන අතර අප මේ මතක් කර දුන්නා පමණි. මම නඩු කියලා තියෙන කට්ටියත් ඒක. අටුවාගහ ටීකාවලදී තොරතුරු පාලි බෝධි වංශයට අනුව ලියන ටීකාව අනුව මිහිඳුහිමි සංඝමිත්තා තෙරණිය දේවානන්ද යනසිතනාගේ උපදේශ අනුව සුනන්දා නම් සාමණේරින් සිවුරු ගලවා රුදුපිලි හඳවා උටා සිවුරු ගලවා මිහිඳුහිමියන්ගේ මාමා වූ බෝධිකුච්ච කුමරුට විවාහ කර දී ඇති අතර එම දෙදෙනාට ලැබුණු දරුවන්ට බෝධි ආරක්ෂ කිරීම සඳහා සුරුලිය මහා දේනා තනතුරු දී විල්බාව ජනපදයේ ප්‍රවීණ කර දී ඇති බවත් එම ග්‍රාමයේ කුවේණියගේ පුත්‍රයා වූ විල්බාගුණු ජීවත් වූ ග්‍රාමයේ බව සඳහන්ය. මේ නූතන සිංහල බෝධි වංශයේ 128 130 පිටුවල ගාථා අංක 390 395 එකක. ඒ කියන්නේ මට අර මාතෘ කියවනකොට එකම පොතේ තියෙන්නේ එහෙමනේ. එකල්හි හත්තාහල්ලකාරාමේ වසන්නා වූ මෝලිය නම් ශාක්‍ය වංශයේ උපන්නා වූ බෝධිමිත්ත නම් කුමරුන් මේ සංඝමිත්තා දෙවියන් සමග වැඩ වාසයක සුමන සාමණේරින් සිවුරු වලවා සුදු පිළියඳවා ස්වර්ණාභරණයෙන් සරසා බෝධි කුමාර කලාද බන්දලා මෙන්න මේ කැපුණාකද විල් මේක එක්කන් ආවා කියලා ලස්සන දියම දෙන්නම් ඇටි හැදෙන්න වරෙන්කෝ අපේ කෙනාට අවුලන්නේ දෙන්නා මාත්‍ය එකෙක් මා එක්ක වාදිය දැන් නම් මං ගාලා බෝධි වංශයේ තරගෙන වරෙන්දා මහාචාර්ය සම්නප්කල මාත්‍යා ලිව බෝධි වංශයේ තියෙනවා මාත්‍යෝ මිහිඳු ආම්දුරුවයි සංගමෙච්චයි දේවානම්පිසයි මෙහෙණින්ලගේ සිවුරු ගලවලා මිහිඳු ආම්දුරුවන්ගේ මාමට කපාද බන්දා ඒ කියන්නේ දුවව කහාද මන්දා දෙන්නේ බෝධිකුච්ච කුමාරයාට කහාද මන්දා දෙන්නේ මිහිඳු ආම්දුරුවන්ගේ දුවව මේ මාර කතාව මාමයි ලේලි කහාද බන්දන්නේ බැඳලා ඒගොල්ලන්ගේ පරපුර ගෙනල්ලා පදිංචි කරනවා මේ විල්බාව සහ ඉලියා පැත්තේ මිහිඳුම රජමහා විහාර භූමියේ මේ කොණ්ණාගල දිස්ත්‍රික්කේ මන් දැන් මේ ඇවිල්ලා ඉන්නේ ඔබ හොයන්නේ තමයි ඉතින් හරි වෙන කතාවක් කතාවට අමතර පිටාව දැනුමත් තියෙන්නේ ඉතින් සංඝමිත්තා ගැන කියන තොරතුරු පැටිකිරිය ඕකයි මම අවුරුදු 12 නඩු කෙවන්නේ ආපහු පස්සේ ආන්දරෝ කොහොමද මම දිනුන්ද ඔයාම දිනුන්ද කියලා මාමයි ලේලි කතාව බඳින්නේ මාමයි ලේලි කතාව බඳින්නේ ඉන්දියාවේ දෙමළුනේ පර දෙමළුනේ ඉන්දියාවේ ඉන්න පර දෙමළු තමයි මාමයි ලේලි කතාව බඳින්නේ අදත් මේ ලංකාවේ ලයින් වල ඉන්නුම් බඳිනවනේ ඉතින් සිංහල ජාති බඳින්නේ නැහැ නේද අපේ හෙළය බඳින්නේ විනයේ පාඨවත්ථාය ශාසනස්ස උද්‍යාවන්නනා සමාධ්වා විනයට්ඨ කතායසා සාරප්ප දීපනිය නම් සබ්බසෝ පරිනිච්ඡතා තිස්සං යහස්ස මත්තේ ගණේතහි පරිමානතෝහි මට මේ කියවන්න බෑ එන්න විනය දැනුමෙහි පටුත්වය සඳහාද ශාසනාභිවෘද්ධිය පිණිසද විනය අටුවා වූ සමන්තපාසාදිකාව හා අනුබද්ධ සංවර්ණනාව හෙවත් ටීකාව ආරම්භ කළහ. සාරත්ථ දීපනී නම් වූ අර්ථ වර්ණනා ටීකාව සර්ව ප්‍රකාරයෙන් පිළිපුන් ලෙස ලියානිම කළහ. එහි ප්‍රමාණය ග්‍රන්ථ 30කි. මෙම ග්‍රන්ථ 30 කුමක්ද? එම ග්‍රන්ථ අද අපට දැකීමට නැත්තේ ඇයිද යන ප්‍රශ්නය පෙළ නගී. කාලිංග මාර්ග මුසල්මානයන් කියන්නේ තම්බි හොඳේ පෘතුගීසින් ලන්දේසින් විසින් විනාශ කර ඇති ග්‍රන්ථ ප්‍රමාණය කොතෙක්ද? පසුව ඉංග්‍රීසි විසින් එංගලන්තයේ රැගෙන යන ලද ග්‍රන්ථ 10000 ගණනක් විනාශ වී දැන්ට 3000ක් පමණ ඉතිරි වී ඇති බව අපි දනිමු. එතකොට මේ ලංකාවේ බ්‍රිතාන්‍ය පාලන යුගයේ සහ පාලන පෙර යුගයේ කෑගල්ලේ යුනේ වෙලා අරගෙන ගිය පොත් ඔක්කොම එංගලන්තයේ බ්ලැක් පයිල් රීදිය සහ පුස්තකාලවල තියෙනවා. මේවා පිළිබඳව මේවා ගෙන්න ගන්න කියලා නෝර්වේ රටේ පදිංචිලා ඉන්න අරිය මග්ගහාමුදුරුව පස්සේ එංගලන්තයට ඇවිල්ලා එංගලන්තේ පුස්තකාල කියවලා ඔය සුවර්ණා මහත්මිය හෙවත් ලංකාවේ Facebook එකක වෙනමක් තියෙන්නේ රටේ රාල කියලා ඒ මහත්මිය එකතු වෙලා මේවා මීවල පලානේ ශ්‍රීගම්මා ලංකාවේ අනුග්‍රහය යටතේ උපදේශ අනුව මේවා ලංකාවට ගෙන්න ගන්න කියලා දැන් බොහෝ පිරිසක්
නඩු කියන්න ලැහැත්ති. ඉතින් ඒ නඩුවේ පළවෙනි සාකච්ඡාවට මාවත් දාගන්න උත්සාහ කළා. මම ඉතින් කිව්වා මට උවමනා ක්‍රමයට ආපුණ තිහින්දා මේවා කරන්නේ නැහැ. ඔය තව බොහෝ අය ඔය ගල් කටුව කියන පේජ් එක කරන ළමයි තව අය මට ගිය සතියේ තිස්කොළ මහත්තයා කතා කළා මාවතකම ගලගෙදර භගවානෙල බලන්න යනවා කියලා. ඔය කොහොම මේ සෙල්ලිපි පුස්කොළ පොත් ගෙන්න ගන්න දඟලනවා. හැබැයි ඔය එංගලන්තයෙන් පුස්කොළ පොත් ගෙන්න ගතර මහත්තයෝ ඔය ඔක්කොම පොත් මේට අවුරුදු 700කට මෙහා පැත්තේ ලියපු පුස්කොළ පොත්. කොළ පුරාණ පුස්කොළ පොත් වල තියෙන අපූර්වවා නෙමෙයි. ඒකත් කියන්න ඕනේ. එතකොට අපි දැන් මේක මේ බයිලා කරලා ඉවරලා නැහැ මාත් අපි මේ ලිපිය ඉවරයක් කරලා දාමු. මට දැන් මහන්සි ටීබීලා ඊට පස්සේ මොනේවත් කියන්න මහන්සියම. අර නිකන් මාව බීපන් කියලා ගුරුතුමා ඉන්නවා. මේ අතර උත්තර විහාර අට කතාව ඇමරිකාවේ ඇති බවට මතයක්ද පවතී. තියල වස්තු උපකරණය බුරුමේ කුණුගොඩක තිබී අක්ක මහා පණ්ඩිත පොල්වත්තේ බුද්ධදත්ත නාහිමි සිංහල අකුරෙන් මුද්‍රණය කළ බව අපි දනිමු. බුරුමේදී ලියන ලද ග්‍රන්ථයක සඳහන් වන්නේ ගෞතම බුදුරදුන් 7 වන වසරේදී ලංකාවේ මංකුල පර්වතයේ නූතන මාවතකම අසල මකුලාන පැමිණි බවයි. යස ගෝත්‍රයේ අප්‍රකට වර්ග පූරිකාවේ සඳහන් වන අනුව ගෞතම බුදුරදුන් ගිරිබද්ද සෙමියාට විසුකුම්බ සූත්‍රය දෙසූ බවයි. මෙම තොරතුරු ත්‍රිපිටකයේ හෝ කිසිදු අට කතාව සඳහන් නොවේ. මෙම ග්‍රන්ථ කිසිවක් නොකිය වූ සමහර උදවිය අපට අට කතා කියවා දැනුම ලබා ගැනීමට බුදුසරණ පුවත්පතින් අවවාද කර තිබිනි. එයට පිළිතුරු මේ ලිපිය ඇතැයි මා සිටිමි. මේ ඇවිල්ලා උපේක්ෂා පියරංගනී කියලා මේ කිල්ලෙක්ගේ නමකින් ලිපියක් පළ කළා බුදුසරණ පත්තරේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉතිහාස අධ්‍යයනයේ මහාචාර්ය හංගුරන්ගිර දීනනන්ද හාමුදුරුවෝයි හැරවිපස්සී හාමුදුරුවෝයි මාත් එක්ක හැපෙන්න බැරුව ලිපි ලියලා මට කෙල්ලෙක්ගේ නමින් ලිපියක් ලියලා ගැහුවා. මම පස්සේ ලිපිය පෙන්නනවා මට බඩෝ තියෙනවා. ඒකයි හරි. මෙහෙණු හිමියන් මෙරට පැමිණීමට වසර 190කට ඉහත ගමිණී අබේවත් දුටුගැමුණු රජතුමා මෙරට මහරජතුමාය. කියන්නේ බුදුහාමුදුරුවෝ පිරිනමන පාන්න ඕන මෙන්න කෙනෙකුට ලංකාවේ හිටියේ දුටුගැමුණු රජතුමෝ. දුටුගැමුණු රජතුමා රුහුණට අයත් බමරාජ පරපුරේ සුමනගේ මිනි මුනිපුරකි. අප ඉදිරිපත් කළ මෙම කරුණු පිළිබඳ සත්‍ය සත්‍යතාවයේ ශාස්ත්‍රීය සංවාදයකට බුදුසරණ පාඨකයාට අප ගෞරවයෙන් ආරාධනා කරමු කියලා මේ කතා කරන්නේ මේ සංග්‍රහයෙන්. මං කියන ඒවට පුජ්‍යලිකව මේ අන්තර්ජාල ඔස්සේ වාද විවාද කරන්න මේ අපේ ගෙදර එන්න ලංකාවේ ඉන්න ඕනෙම වැඩකාරයෙක් කරාටි ජුඩෝ බොක්සිං අංගම්පොර හටම් මලයාලම් ගුරුකම් කරන ඒ අය සහ කට්ටඩියෝ බෙහෙත් විකුණන උන් ධම්මික බණ්ඩාරලා වගේ පැණි විකුණන අය එහෙම නැත්නම් ජ්‍යොතිෂකාරයෝ ශාස්ත්‍රකාරයෝ අනාවැකිකාරයෝ තව විවිධ ගෝඨාලේ මහත්තයා පිටිපස්සෙන් ඉන්න උපදෙස් දෙන දිව්‍ය ආත්මවල ඉන්න අම්මලා මෑණිවරු නුවර ඉන්න මෑණියෝ පේරාදෙණියේ ඉන්න මහා මෑණියෝ නායක හමුදාවේ ඩොක්ටර් වෙන මෑණියෝ එහෙම ඇතුළු ඔක්කොටම විවෘතව සජීවී රූපවාහිනී නාලිකා අරගෙන අපේ ගෙදර එන්න මේ සියලුම දේවල් ගැන මහා විශාල සංවාදයක් කළා. මේ බුදුහාමුදුරුවෝ ලංකාවේ කෙනෙක් බව කියලා පෙන්නුම් කරන්න නැතුව මම එන්නේ නැහැ මහත්තයෝ කිසිම තැනකට වාද විවාදවලට මම මේක දෙන්නේ එළියට යන්නේ නැහැ. මොකද මං එළියට මට එළියට බහින්න බැරි වෙන කොරෝනා හදා තියෙනවනේ. එහෙනම් මම ලෝපඩ් එකේ ඉන්නවා මේ භූමියේ මට ඕනේ කියලා අක්කර 100 ගානක වෙල්යායක හුලඟ ඇදලා මම ඉන්නවා ෂෝක් එකේ. මොකද මට කොරෝනා හැදෙන්නේ නැහැ. මම ඔක්කොම જાති කනවා මේ හිටවාගෙන කොරෝනා වලට රෝග වලට එන දේවල්. ඒක නිසා ඉන්දියාවේ බුදුහාමුදුරුවෝ ඉන්දියාව උපන්නා කියලා ඉන්දියානු පටවන සමාගම් වල උන්ට කොරෝනා හැදලා තියෙනවා නම් මම මෙහෙටක් කියන්නම් එළ වැස්සියන්ගේ නී වැස්සියන්ගේ ගොම අරගෙන බිය කරලා නාලා වැස්සියන්ගේ කකුල් දෙක පිටිපස්සට ඉඳලා ඒකේ හුද්ද කරනකොට නාපියව. ඔන්න අද ටීවී එකේ පෙන්නුවා ඉන්දියාවේ මුන් එළ හුද්ද නානවා කොරෝනා හොඳ වෙන්න කියලා. එහෙම පර ජාතියක් තමයි එළ හුද්ද නාන ගොම ගාගත්ත හැත්තක් තමයි ලංකාවේ බුදුන් උපන් දේශයේ ඉන්දියාවයි කියලා දඹදිව චාරිකා ආරම්භ කරමු හරක් ටික. එහෙනම් මාත් මගේ ආශිර්වාද පූජාව සොන්නද ඒ නිසා මේ ලංකාවේ ඉන්න 1,65,00,000ක් කොරෝනා හැදලා මැරෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔබතුමාට ආවඩා ආයු බොහෝ වේවා කියනවා. එසේ වෙනවා.